Lanka with the Crysbro called Next Champ program. So today we have selected 14 athletes. Among them, 12 are the fully scholarship athletes and another two corporate member scholarship. So we are going to award the scholarship to the winners or the selected athletes. Let me welcome first to the President of the National Olympic Committee of Sri Lanka, Mr. Sri Subramaniam, and the Secretary General of the National Olympic Committee of Sri Lanka, Mr. Maxwell D. Silva, as well as the Treasurer of the National Olympic Committee of Sri Lanka, Mr. Gamini Jayasinghe. We warmly welcome you, sir, on behalf of this NOCSL and Crysbro Next Gen program. As well as, on behalf of the Crysbro, Mr. Amaraj Sela, the Senior Marketing Manager, Crysbro, and Mr. Nalin Aludge, the Manager, Corporate Relations, Crysbro, we warmly welcome you, sir. As well as the team, the selection committee of the Next Gen program, the chairperson, Ms. Susantika Jayasinghe, hopefully she will attend a little later, and Ms. Ineka Kuri, Mr. Shehan Ambipitiya, we warmly welcome you. Also, the National Federation representatives from Sri Lanka Athletics, Sri Lanka Boxing Federation, Sri Lanka Golf Union, National Gymnastic Association of Sri Lanka, National Shooting Sport Federation, Sri Lanka Taekwondo Federation, Table Tennis Association of Sri Lanka, and Sri Lanka Weightlifting Federation. We warmly welcome you all. Also, so today's young heroes, those who are going to spark at the international arenas in future, near future, the selected athletes, we warmly welcome for your remarkable history. Firstly, let me welcome the Secretary General of National Olympic Committee of Sri Lanka, Mr. Maxwell D. Silva, for your introduction speech. Please, sir. Good morning, Subha Udasana, Vanakkam, Assalamu Alaikum. Our President, NOC Sri Lanka, Mr. Suresh Subramaniam, Treasurer, Mr. Gamini Jayasinghe, and our strategic partners from Crysbro, Amo, and also, I'd like to say Ineka and Shehan, thank you for coming today. And also to our national federations for being here today. My dear children, my dear athletes. Megadiha Harila Beluama, Crysbro Ayatanayat, ජාතික ඔලිම්පික් කොමිටියත් අතර මේ සහභාගිතා ගිවිසුම අත්සන් කරලා අපි අද මේ දියත් කරන්නේ අපේ නව පරපුරට අත දෙන්න. ගොඩාක් වෙලාවට මේ කොවිඩ් එක ඇවිල්ලා අපි බලාපොරොත්තු හිටිය හැම දෙයක්ම කරන්න බැහැ කියලා. එවැනි අවධියක ලංකාවේ තියෙන ලාංකික කොම්පණිය ජාතික ඔලිම්පික් කොමිටුව සමග එකතු වෙලා මේ කරන කාර්යවලට පළමුවෙන්ම අපේ සභාපතිතුමා වෙනුනුත් ඒ වගේම අපේ කොමිටිය වෙනුනුත් අපේ හෘදයාංගම ස්තුතිය උරුම කරනවා. විශේෂයෙන්ම මේ අවස්ථාවේදී මෙතන නැති වුණත් එහි සභාපති ඉම්තියාස් මහත්මයා ඒ වගේම අධ්‍යක්ෂ සෆීක් මහතාටත් මගේ පුද්ගලික ස්තුතිය පුද කරන්න ඕනේ. ඒ මොකද මේ වෙලාවේ අර කියනවා වගේ ස්පොන්සර්ස්ලා ඉදිරියට එන්නේ නැහැ. හැම එකනටම කතා කරාම කියන්නේ අමාරුයි බෑ. ඒ වගේ අවධියක මෙවැනි දෙයක් කරන්න ඒ ආත්ම ශක්තිය ලැබීම
හිතන්නේ අපි ලංකාවේ ඉන්න හැම කම්පැනිටම දෙන පාඩමක් පෙන්වනවා මේ වගේ මෙහෙම කරන්න පුළුවන් කියන එක. ඒ වගේම මම මේක මේ පොඩි කතාවක් කියන්න මේක මෙහෙම කොහොමද වුණේ කියන එක. එතකොට ඔයගලන්ට පෙනෙයි බැරි දෙයක් වුණොත් කරන්න පුළුවන් කියලා. ක්‍රීඩකයෙක්ට තියෙන්න ඕනේ දැක්ම ෆෝකස් එකක් ඉංග්‍රීසියෙන් කියනවා නම් පැෂන් එකක් තියෙන්න ඕනේ අර කමිට්මන්ට් කියනවා මේ හතරම අපි ළඟ තිබුණේ හින්දායි මටයි විශේෂයෙන්ම අපේ පතිරුණ මහත්තයාට මේක ඉදිරියට ගෙන්න පුළුවන් වුණේ අමෝරිස් මහත්තයාව කතා කරලා අර ශ්‍යාන් කියනවා අපි අපිට තියෙනුනේ බඩගින්න එක තියෙන්න ඕනේ. අපි හැමවස්සෙන් බලන් ඉන්න මොනවද තියෙන ඔපචුනිටීස්. දැන් ක්‍රීඩකෙක්ට උනොත් පේනවා ක්‍රීඩා කරනකොට ඔපචුනිටීස් තියෙනවා. දුවනකොට හරි තියෙනවා ඒක පේන. ඒ වෙලාවේ ගන්න උන ඩක් ගහලා. මමයි පතිත් කරේ ඒක. අපි දැක්කා. මෙහෙම චාන්ස් එකක් තියෙනවා. අපි ඒක දැහැගත්තා. මේ මාර්ගයෙන් අපි ක්‍රිස්බෝ එක ඔලිම්පික් කමිටියට ගෙනා. ඒ ගෙනාවේ අපිට අර කියනවා වගේ ප්‍රොෆිට් එක ගන්න මේ අපි ඕගොල්ලෝ මිනියම් මේ කරන්නේ අපේ ජාතික සංගම මිනියම් අපිට කරන්නේ ඉතින් ඒක කිරීමේදී ඒ අපිට දුන්න දායකත්වයට විශේෂයෙන්ම අපි ශ්‍රාන්තික මෙහෙලා නැතුණත් අපි සුදු කරන්න ඕන ඉදිරියට ආවා ඒ වගේම මේ ළමයින්ව මේ තරඟවලින් බලලා සුදුසු කියලා බැලීමේ අපි කමිටියක් පත් කරා එතකොට මේ ඉන්ඩිපෙන්ඩන්ට් කමිටිය හරහා ඕගොල්ලන්ව තෝරාගත්තා. ඉනේක පුරේ අපේ ඉතාමත් ලංකාවේ හිටපු හොඳ ක්‍රීඩිකාවක්. ඒ වගේම ශයාන ඔබේ පිටිය ඒකට මුල් තැනගෙන අරන් ආවා. ඒ වගේම ජාතික ඔලිම්පික් කමිටුවේ අපි පිළිටුවා ඉංග්‍රීසි කරන හයි පර්ෆෝමන්ස් කමිටියක් කියලා ඒක අපේ අසංග සෙන්රත් මහත්මයා ඉන්නවා. ඒ මහත්තයාලා තියෙනවා අපිට තියෙන කැක්කුම මේ කරන්න ඕනේ අපේ සභාපතිතුමාත් කෝවා මැක්සි අපි මේක කරලා ඉදිරියට ගෙනියන්න ඕනේ මේ ගෙනියද්දී ගොඩාක් බාධක තියෙනවා ඔයගොල්ලෝ ක්‍රීඩකයන් ක්‍රීඩිකාවන් හැටියට මේ කරන වැඩේ කරලා අපිට පෙන්වන්න අපිට කරන්න පුළුවන් කියන එක මේ අපි බලාපොරොත්තු වෙන්නේ පදක්මක් විතරක් නෙමෙයි අපි බලාපොරොත්තු වෙන්නේ හොඳ good citizen අපි බලාපොරොත්තු වෙන්නේ විනයගරුක සමාජයක් බිහි කිරීම. ඕගොල්ලෝ ඒ විනයක් තියාගන්න ඕනේ. ඒක තමයි ඉම්පෝර්ටන්ට් ක්‍රීඩකෙක් වුණා නම් ක්‍රීඩකෙට විනයක් තියෙන්න ඕනේ. ඒකින්ද මම ඉල්ලා සිටිනවා මේ ලැබෙන මේ 13-14 දෙනා ඒ අඩුවාන අපිට ඒ ඇම්බසඩර්ස්ලා හැටියට කරන්න පුළුවන් නම් ක්‍රිස්බෝ ඇම්බසඩර්ස්ලා කියන මම හිතන්නේ අපි ඒක ලොකු දෙයක් ඇති වෙනවා අමෝරිස් සොලියුෂන්. So I think we need to get this message across to everybody that you all are very disciplined, dedicated, committed, passionate people, passionate athlete who will not give up, who will produce results. You can pass a lead. Tamunge kreeda wade tarak neme iganiyumata daksha karana e dekama ekata yanna one. Oka thamai ara American system eka Amerikawe ක්‍රීඩකයෙක් කියනවා ඒ ක්‍රීඩකයා ක්‍රීඩා විතරක් නෙමෙයි කරන්නේ ඉගෙන ගන්නත් ඕනේ. යුනිවර්සිටි එකේ ස්කෝලර්ෂිප් එක හම්බ වෙන්නේ නැහැ. ඔයගොල්ලෝ හරියට පර්ෆෝම් කරන්නේ නැත්නම් ඇවරේජ් එක දුන්නේ නැත්නම්. ඒකින්ද ඒ විදිහට ගන්න මේ අර ඕ ලෙවල් එකට නවත්තලා ක්‍රීඩාව කරන එකයි ඒ ලෙවල් එකට නවත්තලා එහෙම වෙන්න බෑ බාධාවත්. කරනවා කළා එහෙම කරනවා නම් මෙතනට එන්න බා. ඒක අපි පැහැදිලිව කියන්න ඕනේ. ඒ ඔක්කොම එකට යන්න ඕනේ. ඇමරිකාවේ ගිහිල්ලා ඉගෙන ගන්න පුළුවන් ළමයින්ට ක්‍රීඩාවක් කරගෙන ඒගොල්ලෝ ගෝල්ඩ් මෙඩල් දිනවන ඇමරිකන් නැත්තම් අපිට කරන්න බැරි. අපි මේ ක්‍රිස්බෝ කරලා ඔයාලට පෙන්නුවේ බැරි දෙයක් කරන්න පුළුවන් කියන එක. මම හිතන්නේ අපි ඒකන ඔළුවේ තියාගෙන ඒ වගේම මේ දෙන මුදල මම හිතන්නේ තමුන් වහන්සේලාගේ කෝච්ටත් අපි ගාණක් දෙනවා එකේම තමුන්ගේ යන වියහෙදා ඒ වගේම දැන් අද වෙබ්සයිට් එකක් ලොන්ච් කරනවා. ඕගොල්ලන්ට යන වෙන දේවල් තියෙනවා නම් උපකරණ ගන්න ඒ වලටත් ලෑස්ති කරලා දීලා තියෙනවා. මම හිතන්නේ මේක ලොකු ගමනක් වෙයි. මේ ගමන යාමේදී
දෙමෝපියන්ගේ සහය ඕනේ, කෝච්ගේ සහය ඕනේ, ජාතික සංගමයේ සහය ඕනේ. අපි හැමදාම බැඳලා ඉන්නවා. ඒ වගේම අපි හිටපු ඉන්න ක්‍රීඩකයොත්, සීනියර්ස්ත්, ඒ වගේම හිටපු ක්‍රීඩකයොත් සිලෙක්ෂන් කමිටි එකක් තමුන්වහන්සේලා පස්සෙන් ඉන්නවා. ඒ නිසා මේක ටිකක් ඔළුවට අරගෙන රට වෙනුවෙන් අපි යම් කිසි දෙයක් කරන්න පුළුවන් නම් මම හිතන්නේ අපි අද මේ කරන වැඩෙන් අපිට අවුරුදු කිහිපයකදී මේ පළදව ලබා ගන්න පුළුවන් වෙයි. මම තවදුරටත් කැඳ බලාපොරොත්තු වෙන්නේ මම විශේෂයෙන්ම ක්‍රිස්බ ආයතනයට, ඒ වගේම මෙහි පැමිණෙන ඉන්න අපි මීඩියා එකේ ඇත්තන්ට සුදි කරමි. ඔබ සියෝජනට ජයපතන බොහොම ස්තුතියි. Thank you very much for your introduction remark. Let me welcome the President of the National Olympic Committee of Sri Lanka, Mr. Sri Subramaniam, for your presidential address, please. Very good morning to everybody, members of the head table, particularly Crysbro representative, my colleagues from the Olympic Committee, Selection Committee, Chairman, High Performance, Children, Ladies and Gentlemen. It's a great occasion for me to stand in front of all of you to see the future champions coming up. When Susantika won the gold, or rather when she won the silver, it is not only Susantika, we all won. And we still claim that Sri Lanka have won. But unfortunately, 20 years later, we are still living on her past. So that is the very reason that all the top athletes or past athletes who got together to NOC to make sure that we have champions coming, or at least the world beaters or champions as you call, will be produced over and over again. Let me tell you, recently, when I say recently, last year was not recent, maybe 3 years ago, when I was at a function and in overseas, and there was an article that Sri Lanka was celebrating 25 years of World Cup cricket winning. So the guy sat next to me and asked me, look, you guys win only once in 25 years. It was not a good thing for me to hear, you know, he was very sarcastic. Anyway, so we have to get over that. So I'm very grateful for Crysbro coming forward. Above all, the High Performance Committee and you two, lady and gentlemen, and the selection team, doing a wonderful job. I know you did a lot of work to select these youngsters. And I'm sure it was not easy. Even recently I had calls from various parents, why not my child, why not? So I'm sure when I went through record yesterday to satisfy myself, I'm very happy the selection that you all have done, all the top athletes. The important here is most of the children after the IA level, some of you all go to university, some of you all start working, then you give up the sports. The reason being is there is nobody to support you all to take you to the next level. So from National Olympic Committee view is that we will definitely support you right after your path, till you achieve your dream and we achieve our dream. So we have to work in unity. I'm sure you will have a lot of hurdles that coming up. Please feel free to contact NOC. If you are not in a position to contact your national federation, I love you all to contact your national federation and then the NOC. Because we don't want to bypass national federation, then we'll never do that. We are all working together. So please come forward if there's any difficulty. Once again, well done the selectors, well done High Performance. Thank you very much. And children, it's all up to you. We are, as they say, we are given the rod, it's up to you to fish now. Thank you very much. Thank you very much, sir. Let me welcome Mr. Nalin Aludgir, the Public Relations Officer, Manager of Public Relations from Crysbro, to deliver your remarks, sir, please. හැමෝටම සුබ උදෑසනක්.
Lanka Olympic Committee, Garu Sabhapithuma, Mahalekam Tuma, Athulu, Sielum, and Dilidari, being Avasarai, Crysbro, Samo Vyapari, Jester, Alvi Kalmana, Kartumari, Avasarai, Dardariani, Ekama, Vivida, Ayatana, Nivajan Ekarmi, Pemni, Dilidari Varuni, Sahodara Mathivedi. ඔබලා දන්නවා Crysbro කියන්නේ ඇත්තම 100%ක් දේශීය සමාගමක්. 1972 කියන්නේ මීට අවුරුදු 49කට පෙර Crysbro ආයතනය ආරම්භ වුණේ අපේ ගරු සභාපතිතුමා බොහොම සුළුවට බොහොම පොඩි තනි පුද්ගල ව්‍යාපාරයක් විදිහට බොහොම සුළුවට ආරම්භ කළේ. හැබැයි එතුමාගේ තිබුණ කැපවීම සහ අදිෂ්ඨානයත් එක්ක දැන් අවුරුදු 49කට පස්සේ අද වෙන විට ලංකාවේ දෙවැන්ත සමාගමක් බවට Crysbro පත් වෙලා තියෙනවා. ඉතින් ඒකේ අපිට තියෙන හොඳම ආදර්ශය තමයි යම් කිසි අරමුණක් වෙනුවෙන් අපි කැප වුණොත් අනිවාර්යයෙන්ම ඒකේ සාර්ථක ප්‍රතිඵල තියෙනවා. Crysbro කියන්නේ විශේෂයෙන්ම ග්‍රාමීය ප්‍රදේශවල වැඩ කරන ආයතනයක්. අපි මොනරාගල, අම්පාර, කන්තලේ විදාඳුරු කෝට්ටේ මයංගණිය ගම්පොළ වගේ මේ දුෂ්කර ඈත පිටිසර ප්‍රදේශවල ග්‍රාමීය ජනතාව එක්ක වැඩ කරන ආයතනයක්. ඉතින් අපි අපේ ආයතනයේ ඍජු සේවකයන් ඉන්නවා 1500කට ආසන්න ප්‍රමාණයක්. නමුත් අපිත් එක්ක වක්‍රව වැඩ කරනවා දහස් ගණනක ගොවි ජනතාව. ඉතින් අපි මේ ග්‍රාමීය ප්‍රදේශවල වැඩ කරනකොට අපි දැකපු දෙයක් තමයි මේ දක්ෂ දරු දැරියෝ පාසල් මට්ටමේ ඉන්නවා. හැබැයි ඔවුන්ගේ විවිධ ආර්ථික ප්‍රශ්න සහ වෙන සමාජීය ප්‍රශ්න නිසා ඔවුන්ට මේ සමාජ ජාතික මට්ටමට එන්න හැකි වෙන්නේ නැහැ. එහෙම නැත්නම් ඔවුන්ගේ තියෙන මේ හැකියාවන් උපංගෙයිම සමහරට නැති වෙනවා. ඉතින් මේක ඇත්තටම අපරාධයක්. දැන් අපි සභාපතිතුමා ජාතික ඔලිම්පික් කමිටුවේ සභාපතිතුමා කිව්වා වගේ දැන් අවුරුදු 21ක් වෙනවා අපි සුසන්තිකා මහත්මිය මේ ඔලිම්පික් පදක්කමක් අරගෙන. දැන් අවුරුදු 20කට පස්සේ තාම අපිට තව ඔලිම්පික් පදක්කමක් ළඟා කරගන්න බැරි වෙලා තියෙනවා. නමුත් අපි මේ දක්ෂ දරුවෝ ඉන්නවා. ඒකත් එක්ක මේ මේ හැකියාව අපිට තියෙනවා කියලා අපිට සමාගමක් විදිහට අපිට දැනගන්න ලැබුණා. ඉතින් එහෙම අපිට දැනුණා. ඒකත් එක්ක තමයි අපි ඇත්තටම 1918 වර්ෂයේදී Crysbro Next Champ කියන වැඩසටහන රූපවාහිනිය ඔස්සේ අපි ගෙන ඒවා පටන් ගත්ත ආරම්භ කළා. ආරම්භ කළා අපි මේ මේ ග්‍රාමීය දක්ෂ දරුව ජාතියට හඳුන්වා දීමේ වැඩසටහන ආරම්භ කළා. ඉතින් මේ වෙනකොට ඇත්තටම අපි 150කට වැඩි මේ දක්ෂ දරු දැරියෝ ජාතියට හඳුන්වා දීලා ඔවුන්ගේ බහුතරයක් මේ ජාත්‍යන්තර මට්ටමේ පදක්කම් පවා දිනාගෙන තියෙනවා. දැන් දිල්ෂි කුමාරසිංහතුංගේ එක උදාහරණයක්. ඒ වගේ අපි අපේ මුල් අවධියේදී තමයි දිල්ෂිව අපි අපේ ප්‍රෝග්‍රෑම් එක ඔස්සේ හඳුන්වා දුන්නේ. ඉතින් මෙහෙම කරගෙන යනකොට තමයි ඇත්තටම අපිට ජාතික ඔලිම්පික් කමිටුවෙන් ආරාධනාවක් ලැබුණා එකතු වෙලා වැඩ කරමු කියලා. ඉතින් අපිත් දැක්ක මේක හොඳ අවස්ථාවක් ඔපචුනිටි එකක් කියලා අපි ජාතික ඔලිම්පික් කමිටුවත් එක්ක මේ විදිහට වැඩ කරා. හැබැයි ඔබ දන්නවා දැන් මේ අපේ මේ අනුග්‍රහකත්වේ නැත්තම් ස්පොන්සර්ෂිප් එක යටතේ අපිට සමාගමක් විදිහට අපේ සීමාවන් තියෙනවා. ඒතකොට අපි මේ පූල් එකේ ඉන්න ඒ දරුදරියන්ට මේ දක්ෂ දරුවන්ට අපි අනුග්‍රහය දක්වනවා. නමුත් ඊට එහා ගිහිල්ලා කොහොමද අපි මේ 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 වැඩසටහන ව්‍යාප්ත කරන්නේ ජාතිකව මේකෙන් ප්‍රතිලාභ ලබන්න දක්ෂ දරුදරියන්ට කියලා. ඒකින් හින්දා තමයි මේ දැන් අද අපි මේ ලොන්ච් කරන්නේ ආරම්භ කරන්නේ පෝර්ටල් එකක් ලංකාවේ පළවෙනි වතාවට මහජනතාවට නැත්නම් පබ්ලික් හැමෝටම මේකට උපකාර කරන්න පුළුවන්. මේක බොහොම විනිවිදභාවයෙන් ජාතික ඔලිම්පික් කමිටුව හරහා සිද්ධ වෙන්නේ. ඉතින් මේ හරහා වෙන්නේ අවශ්‍යතා තියෙන උගලංග වෙන්න පුළුවන් වෙන අවශ්‍යතා තියෙන අයට මේ හරහා අපි අවස්ථාව දෙනවා ජනතාවට මේ පෙන්වන්න මේ අවශ්‍යතාවය සහ උන්ගේ හැකියාවන්. ඒ අනුව මේ පෝර්ටල් එක හරහා හැමෝටම පුළුවන් තමන්ගේ නමින් හෝ නිර්නාමිකව තමන්ට කැමති ප්‍රමාණයක් මේකට දායක කරන්න. මේ ගැන පැහැදිලි කිරීමක් කරයි පසුවට. ඉතින් මේ වගේ ජාතික වැඩසටහනක් තමයි අපි මේ ජාතික ඔලිම්පික් කමිටුවත් එක්ක එකතු වෙලා කරන්නේ. ඉතින් මෙම පසුබිම යටතේ ඔයගලට තේරෙන්නේ නැති Crysbro කියන්නේ ඇයි මේ වගේ තැන මේ වගේ වැඩසටහනකට සම්බන්ධ වෙන්නේ හේතුව අපි විශේෂයෙන්ම ගමේ ජනතාවත් එක්ක සිය ගණනක් ගොවි ජනතාවත් එක්ක වැඩ කරන ආයතනයක් 100%ක් දේශීය සමාගමක්. ඉතින් එවැනි අරමුණක ඉඳලා තමයි අපි මේ වැඩසටහනට දායක වුණේ. ඉතින්
දැන් ඕගොල්ලන්ගේ යුතුයකම මේක සඳහා කැප වෙලා අපි හැමෝම එකතු වෙලා මේ අරමුණ වෙනුවෙන් කැප වෙලා ඊළඟ ඔලිම්පික් පදක්කම වෙත අපි යන්න ඕනේ. ඉතින් ඒ සඳහා අපි හැමෝම එකතු වෙලා යමු කියලා ඕගොල්ලන්ට ආරාධනා කරමි. මගේ වචන සල්පය අවසන් කරනවා. බොහොම ස්තුතියි. Thank you, Mr. Nalin Alugge. Now we are going to move to the one of the key matters in this awarding ceremony and the launch of this www.nextolympichope.com. So now let's move to the launch of the portal. Let me welcome Mr. Amarasela, the Senior Marketing Manager of Crysbro. Also, I would like to request Mr. Sri Subramaniam and Mr. Maxwell De Silva also to launch the new portal of Crysbro National Olympic Committee Sri Lanka Next Gen program. That's the new portal being officially launched. The man who worked behind this new portal, Mr. Ian Idamalgoda, let me welcome you for the introduction about this portal, please. ප්‍රශ්න ඔක්කොටම උත්තර දෙන්න තමයි next olympic hope හැදුවේ. ඉතින්
අපි ප්‍රධාන අරමුණු තුනක් ගැන කතා කරනවා මම කලින් කතා කරා වගේ ප්ලේයර් රෑන්කින් එක ලංකාවේ ඉන්න ප්ලේයර්ස් ඔක්කොගෙම අපි සිලෙක්ට් කරලා තියෙන කැටගරිස් ඔක්කොම රෑන්ක්ස් අපි ඉස්සරහට ගේනවා ඒ data ඔක්කොම දැන් අපි feed කරගෙන යනවා back end එකට ඔයගලන්ට ඉස්සරහට අපි කියන්නේ one stop shop කිය nextolympichope.com එකට ආපුවාම හැමෝටම අදාළ සියලුම තොරතුරු මේකෙන් බලා ගන්න පුළුවන් අනිත් දේ තමයි contribution request එතකොට අපිට පාසල් මට්ටමේදී ගොඩක් කට්ටිය හම් වුණා තමන්ගේ තියෙන කියන්නේ sports especially running කරන කට්ටිය sprinting වලදී තමන්ට සපතු දෙකක් ගන්න බැරි නම් ඒක කියා ගන්නවත් ඒගොල්ලන්ට තැනක් තිබෙන්නේ නැහැ. නමුත් අපි මෙතනදී තැනක් open කරනවා. ඕගොල්ලන්ට අවශ්‍යතාව තියෙනවා නම් ඔලිම්පික් කමිටුවට කතා කරන්න. ඔබතුමාගේ සංගමිතරු හෝ නැත්නම් අපේ වෙබ්සයිට් එක through inquiry එකක් දාන්න පුළුවන්. අපි ඒක check කරලා බලලා ඒක ඔතනදී කියන එක. හරි inquiry එකක් නම් අපි web එකේ list කරනවා. ඔයගොල්ලන් පෙන්නන ඉස්සරහට කොහොමද ඒක list වෙලා තියෙන්නේ කියන එක. ඒක ගැන කතා කරනවා. ඊට පස්සේ තමයි අපි හැමෝටම තිබ්බ ලොකුම ප්‍රශ්නය කොහොමද මොනාද ඊළඟට තියෙන ඉවෙන්ට්ස්? කොහෙද මේවා වෙන්නේ? මේවා ගැන දැනගන්න. ඒකටත් අපි දැනක් හදුවා. ඊළඟට තියෙන ඉවෙන්ට්ස් ඔක්කොම මේ ප්‍රොෆයිල් එකේ list වෙනවා. ප්‍රොෆයිල් කියන්නේ web එකේ list වෙනවා. ඔයගොල්ලන්ට ඇවිල්ලා බලා ගන්න පුළුවන්. හරි. බයි. අපි පල්ලෙහාට ගියොත් මේ තියෙන්නේ අපේ දැන්ට අපි ප්‍රොෆයිල් කරලා තියෙන කට්ටිය අමන්දිකා ඉන්නවා අපි ෆොටෝ ෂූට්ස් කරලා මේ හැම දෙයකම මේ හැම දෙයක් පිටිපස්සෙම ලොකු විෂන් එකක් තියෙනවා. අපිට ඕන හැටි තිබ්බ ඕගොල්ලන්ගේ ෆොටෝ එකක් කරන් මේකට දාන්න. නමුත් අපි නෝ කරේ නැහැ. අපි intentional standards හැම වෙලේම maintain කරන අපි කම්පැනික් විදිහටත් එහෙමයි අපි රටක් විදිහටත් එහෙම විය යුතුයි. ඉතින් අපි අනිත් සයිට්ස් ඔක්කොම benchmark කරලා ෆොටෝ ෂූට් එකේ ඉඳන් හැමදේම අපි plan කරා. ඒ තරමට මේ හීනය ලොකුයි. මම ඒකෙන්න ඕගොල්ලන් නැවතත් කියනවා අද අපේ දවස නෙමෙයි අද ඉඳන් මේක ඕගොල්ලන්ගේ දවස. අපි මෙතනින් උදව් කරනවා විශ්ව ආයතනයේ විදිහට මේක ලොකු මෙහෙවරක් මේ වෙලාවට කරන්න පුළුවන්. නමුත් මෙතනින් එහාට ඕගොල්ලෝ ගාව තමයි තියෙන්නේ මේ අපි ප්‍රොෆයිල් ලිස්ට් කරලා ගන්න පළවෙනි 13 දෙනාව මෙතනින් ඉස්සරහට යන 20 දෙනා. මේක එක්සැම්පල් එකක් කරලා පෙන්නන්න ඕන අනිත් කට්ටියට. මෙතන දැන් මල්ලි නංගි හැමදේම තියෙනවා. මෙතෙන්ට ඕගොල්ලන්ගේ දේවල් ලිස්ට් කරනවා. මිනිස්සු දැන් ඕගොල්ලෝ දකිනවා. මේ දකින්න මිනිස්සුන්ට තව හීනයක් දෙන්න ඇත්ලට් මේ ඔලිම්පික් හීනයක් තව ලංකාවට දෙන්න. ඒක තමයි අපි ඕගොල්ලන්ගේ ඉල්ලන එකම දේ. මම පොඩ්ඩක් ප්‍රොෆයිල් එක ඇතුලට ගිහිල්ලා පෙන්නන්න. මෙදින අප්කමින් ඉවෙන්ට්ස් හැමදේම අපි අමන්දිකාගේ ප්‍රොෆයිල් එකට ගියොත් ඕගොල්ලන්ට ප්ලේයර් කෙනෙක් ගැන දැනගන්න අවශ්‍ය සියලුම විස්තර මේ ප්‍රොෆයිල් එකත් තියෙනවා. අප් ටු ඩේට් ඉන්ෆෝමේෂන්. ඒක තමයි අපි තියෙන මේන් ස්පෙෂලිටි. ඒතකොට ඒගොල්ලෝ කොච්චර මෙඩල්ස් දීලා තියෙනවද? ඒගොල්ලන්ගේ පර්සනල් ප්‍රොෆයිල්ස් මොනාද ඊළඟට තියෙන ඉවෙන්ට්ස් ඒගොල්ලන්ගේ ඊට පස්සේ ඒගොල්ලන්ගේ ජෙනරල් බයෝග්‍රැෆි එක ඔයගොල්ලන්ගේ ආටිකල් ලියන්න ඕන නැත්නම් ගොඩක් වෙලාවට මීඩියා වලට තිබ්බ ලොකුම ප්‍රශ්නයක් තමයි මේගොල්ලන්ගේ ජෙනරල් ඉන්ෆෝමේෂන් හොයාගන්නව තරක් තිබ්බේ නැහැ. ඒ හැමදේම අපි මෙතන ඩ්‍රයිව් කරලා තියෙනවා. ඊට පස්සේ මේකේ Facebook වගේම timeline එකක් එනවා. මෙදින සාම්පල් එකක් අපි දාමු. ඒගොල්ලෝ Facebook එකේ අප්ඩේට් දානවා වගේම අපි මේ පැත්තෙන් අප්ඩේට් කරනවා ඒගොල්ලන්ගේ day to day යන ඉවෙන්ට්ස් මොනවාද කියන එක. ඉවෙන්ට්ස් කියන්නේ ඒගොල්ලන්ගේ day to day life හරියට. ඊට පස්සේ gallery images ඒගොල්ලෝ medals ගත්ත events ගත්ත වලදී මේ key images අපි collect කරලා අපි මෙතන වෙනම gallery එකක් හදලා තියෙනවා. එතකොට specially media සහ ඕගොල්ලන් දැන් media එකටත් වඩා ඕගොල්ලන් ගැතේ ලෝගෝවාගේ කීමක් තියෙනවා. ඕගොල්ලෝ කරන හැම එකක්ම මේකට input වෙනවද බලන එක සහ ඒවා ඕගොල්ලන්ගේ යාළුවෝ අතර බෙදාගන්නේ. එතකොට තමයි මිනිස්සු මේක දැනගන්නේ. මොකද අපි මේක අරන් ගිහලා දැන් දැන් වල කියනවට වඩා අපේ ක්‍රීඩකයන් සහ අපේ මේ සහෝදර සහෝදරයන්ට තියෙන ලොකු වගකීමක් මේක ප්‍රොමෝෂන් එක ඕගොල්ලෝම කරගන්නේ. මොකද බ්‍රෑන්ඩ් එක බිල්ඩ් කරන්නේ ඕගොල්ලන්. අපිට කිසිම දෙයක් මේකෙන් හම්බෙන්නේ නැහැ. හරි? ඊට පස්සේ ඒගොල්ලන්ගේ achievements අපි daily list කරනවා. මේක මේ sample එකක් දාලා තියෙනවා. එතකොට අපි අර rankings වලින් ගන්න සියලුම දේවල් අපි මෙතන list කරනවා. එතකොට ඕගොල්ලන්ට කෙලින්ම charts විදිහටම බලන්න පුළුවන්. Specially එතකොට ඕගොල්ලන්ට tag කරලා copy paste කරලා වෙන articles වලට හෝ campaigns වලට පාවිච්චි කරන්න පුළුවන්. ඊට අමතරව අර කලින් කතා කරපු contribute. එතකොට කාට හරි ක්‍රීඩකයෙකුට දැන් අපි list කරලා තියෙන අපේ Olympians කට්ටිය. නමුත් මෙතනින් එහාට මම කියන්නේ මේක ලොකු හිණයක් කියලා. School level හැල list කරන ඕන කෙනෙකුට authentic request එකක් ආවම අපි මෙතන දෙනවා එයාගේ request එකයි මෙතන main description එක එනවා. ඕන කෙනෙකුට හැල මෙතනින් එකට contribute කරන්න පුළුවන්. එතකොට තමන්ගේ letter එක අමතක කරලා මෙතන amount එක දාලා contribute කරපුවාම එලිම payment portal එකට ගිහිල්ලා ඒක අපි ඉතාම transparent විදිහට කරන්න බලාපොරොත්තු වෙන්නේ. ඒ සියලුම records ඔක්කොම NOC committee එක හරහා එන්නේ. මෙතන Crysbro ආයතනය හෝ අපේ ආයතනයට කිසිම සම්බන්ධයක් නැහැ. ඔක්කොම ඒ account එකට එන්නේ. එතනින් authenticate කරලා ලබා දුන් බවට සාක්ෂිය සියල්ල
පුළුවන් නම් මාසෙට එකක් හරි ආටිකල් එකක් ලියන්න මේ එක එක පුද්ගලයෙක් ගැන රටක් දැනගනි මිනිස්සු දැනගනි මිනිස්සු කතා කරන්න පටන් ගනි මොකද ඔයගොල්ලෝ දන්නවා නම් රාටෝපෝල්ගේ කියන before the battle of the fist comes the battle of the mind මේ ළමයි කොච්චර අමාරුවෙන්ද ඒ ගම්වල ඉඳගෙන ඒ දක්ෂතා දක්වමින් ඉස්සරහට යන්නේ කම්කටොළු මැද්දේ මම personally inspire වෙච්ච මාර වෙලාවල් දිනගෙන අපි හැම වෙලෙම comfort zone එකේ ඉන්න බලන නමුත් මේගොල්ලෝ කොච්චර අපිව lead කරනවා ඒක මිනිස්සු දැනගනි එතෙන්ට අපිට උදව් කරන්න ඔයගොල්ලන්ගේ අතේ ලොකු වගකීමක් තියෙනවා නංගි මල්ලි මේක ඔයගොල්ලන්ගේ යාළුව අතර බෙදා හරින්න මේකේ තියෙන ප්‍රොෆයිල් එක හැමෝටම share කරන්න කියන්න මේක අතට engagement එක වැඩි කරන්න ඉතින් මේක ඉතාම මහඟු අවස්ථාවක් මෙහෙම දෙයක් වෙන්නේ මම කියන්න ඕනේ ලංකාවේ පළවෙනි වතාවට ඉන්දියාවේවත් මෙච්චර pledge program එකක් නැහැ තාම ඉතින් හැමදාම අපි Crysbro ආයතනයේ විදිහට ලංකාවේ number 1 වැඩක් කරනවා නම් මුලින්ම ඉස්සරහ leadership එක ගන්නවා නම් Crysbro ගොඩක් කියලා ඉඳලා තියෙනවා next champion ඒ වගේම program එකක් මේ වගේ තව program ගොඩක් තියෙනවා CSR ඉතින් මේ වගේ වැඩකට ඕගොල්ලන්ගේ උපරිම සහයෝගය දෙන්න අපිට මේ රට ඊළඟ තැනට ගේන්න පුළුවන් ඕගොල්ලන්ව අපිට ඊළඟ තැනට ගේන්න පුළුවන් අපි එකතු වෙලා මේක සහයෝගයෙන් වැඩ කරලා මේක ඉස්සරහට ගියමු බොහොම ස්තුතියි Thank you very much, Ian, for the introduction of the launch of this new portal, nextolympichop.com. Now let's move to the key part of this Crysbro NOCSL Next Champ awarding ceremony. Let's award the scholarship to the athletes, those who are eligible to get this award. Let me welcome the President of National Olympic Committee of Sri Lanka, Mr. Sri Subramaniam, to confer the awards to the winners. The first awardee, from athletics. Ravintu Sitham Jasundra from Krunagala. He is participating in three events, 100 meters, 200 meters, and 400 meters. He is the best sprinter in under 18 category with a new school record. Next up.
athletes from gymnastics, Nadila Nevitru from Colombo. He is studying at grade 11 at the St. Benedict School. He won the national first place in horizontal bar first place and pommel horse third place and parallel bar second place in gymnastics, and his events are rings, floor exercise and vaulting table. Thank you very much, sir. Let me welcome Mr. Nareen Haluke, the manager of public relations from Crysbro. Amantika Amarasinghe from Colombo. Her sports is shooting, especially in 10 meters air rifle shooting. Amantika is the best shooter, shooting athletes of the year 2019 with a new national record under the rifle shooting category. And she is the best young and junior athlete of the same year, as well as she won the bronze medal at the South Asian Games 2019. Yeah, remarkably, she is very good at the education and she is about to qualify for the medical faculty by this year. Next athlete is from table tennis, Senora Delanca Silva. PD Senora Silva is the best table tennis player of the year 2019 with a new national record, and he is the best junior player of the same year. PD Senora Delanca Silva is a gold medalist at the 2019 South Asian Hopes and Cadet and Junior TT Championship. Thank you, Mr. Nalin. Let me welcome the Treasurer of National Olympic Committee of Sri Lanka, Mr. Garmin Jayasinghe, to confer the scholarship to the athletes. Next athlete is from Taekwondo, Senori Sasandra Fernando. She is the best female athlete in Taekwondo Cadet Player of the Year in 2019, with acquiring the gold medal in 51 to 55 kilograms sparring event at the National Taekwondo Cadet Championship in 2019, along with the several other national level gold medals in the both Taekwondo sparring champions. Also, she has already won 7 national gold medals. Another Taekwondo athlete, Tharinda Mandra Premakumara. She is the best player at the Sri Lanka School Taekwondo Championship in 2019. She has won the champion of team sparring Korean Ambassadors Cup in 2019. She has already bagged 4 national gold medals and 2 bronze medals at the national level. Thank you, Mr. Garmini. Let me welcome the Vice President of National Olympic Committee of Sri Lanka, as well as the Chairman of the High Performance Committee, Mr. Asanga Senaratne, to confer the certificates to the winners. The athletes from weightlifting, Nishant Kapila Kumara. He is ranked 5th in the 61 kilogram weight class at the 2020 Youth Asian Weightlifting Championship held in Uzbekistan. Now he is currently studying in grade 11 at Anagarika Dharmapala College in LGTA in Gaul. He has already won 4 national gold medals, 3 silver medals and a bronze medal. Next up, he is also from weightlifting, Sachini Rajikal Laksharani. She started weightlifting training in December 2018. Is the only one athlete to have qualified for the Sri Lanka weightlifting squad for the 2022 Youth Olympic Games. Unfortunately, it's been postponed. She is currently studying in grade 11 at Potevila Mahavidyalaya in Gaul, and she also has already bagged 6 national gold medals. The last athlete, Seneca Gunaratna from Kandy. Seneca Gunaratna was presented the best female athlete under 16 and best 400 meter runner female of the year 2019 at the Sir John Tapa Junior Athletic Championship. She holds the record for 200 meters and is the gold medalist for both 200 meters and 400 meter events. Thank you very much, Mr. Asanga Senaratne. Also, one more athlete to be awarded here. Now she is training in Japan. Her name is Milka Gihani. She is a gymnastic athlete. She is waiting to qualify for the Tokyo 2020 Olympic Games to be held this year in July. We are still waiting for qualification. So our heartiest congratulations.
They have put a lot of effort to make this dream come true today. Thank you very much for your great contribution for the success of this program. As well as, I would like to extend my sincere thanks to the selection committee of this NOCSL Crysbro Next Gen program, Mr. Shehan Ambipati and Ms. Sineka Puri. You have done a fantastic job on weekends, and you came here and selecting these athletes. It's a massive job. Like, not only you deal with the 14 athletes, more than 100 athletes to deal with that. I think like your contribution, we need more to select more athletes, because we have to go up to 20 plus athletes for this scholarship program. Hopefully you will extend your support. Thank you very much. As well as my heartiest thanks to the Vice President, Mr. Asanga Senavaratna, for your presence here and support all the times. Also, our sincere thanks to the National Federation represents here, because without you, we can't select these athletes, because you are the people you have recommended here for the scholarship program. Our sincere thanks to you. Also, the athletes. You are the future heroes going to bring the more international medals and bring Sri Lanka to the top in the world. Thank you very much for everyone for your valuable presence during this pandemic time. And there is a refreshments outside in the auditorium. Just enjoy it. Thank you very much. අපි හැමෝගෙම හිත්වල ගොඩාක් බලාපොරොත්තු තියෙනවා. ඒත් අපේ හිත්වල තියෙන සමහර බලාපොරොත්තු මුළු රටේම බලාපොරොත්තු වෙන්න තරම් ගොඩාක් විශාල ඒවා. ඒ බලාපොරොත්තු හඹා යන්න කොච්චර අපේ හිතට හයිය තිබ්බත් පුංචිම පුංචි ආශිර්වාදයක් මහා මෙරක් තරම් වටින්නේ ඒ බලාපොරොත්තු ඒ තරමටම විශාල හින්දා. මේ ක්‍රීඩා පාසල ප්‍රධාන ඕන මොකද කියන්නේ කියලා මම හෙව්වා. මම කොහෙන් මේ පාසල ප්‍රධාන මම පොඩ්ඩක් අපහසුයි. මොකද මම තේරෙන්නේ ආදායම් මොනවත් නැහැ. තව තවත් ළමයාගේ දක්ෂතා එන්ට එන්ට හොඳ තත්ත්වයක් එනවා. මම එහෙම ගාමට් එක රැකියාවක් කරන්නේ. තාත්තට ස්ථිර රැකියාවක් නැහැ. ඉතින් ඒ හින්දා අර උදව්වක් කරනවා නම් ටිකක් හොඳයි කියලා හිතනවා. මිලියන 20කට බලාපොරොත්තුක් වෙච්ච ඒ ඔලිම්පික් හිනේ හිතේ තියාගෙන ජයග්‍රහණය ලුහුබඳින ඒ අහිංසක හිත්වලට සවියක් වන්න ක්‍රිස්බ්‍රෝ අපි ඔලිම්පික් කමිටුවත් එක්ක අත්වල බැඳගත්තා. ඒ යන ගමනේදී ජාතික බලාපොරොත්තුවේ අස්වැන්න නෙලන්නට සුවහසක් ලාංකික ක්‍රීඩාලෝලී ඔබගේ නොමසුරු දායකත්වය ඔවුන් වෙත ලැබෙන බව අපට ඉරහඳ වගේ විශ්වාසයි. මිලියන 20කගේ වගේම පුංචි හිත්වල හිරකරන් තිබ්බ ඒ සුවිසල් සිහින ඊටු කරන්න අපි සැවොම එකතු වෙමු. එදාට මේ රටේ නම රටේ කොඩිය ලෝකෙම ඉස්සරහා අභිමානෙන් ලෙලදෙනවා බලන්න අපි හැමෝටම පුළුවන් වේවි.